කරන්නේම වැඩ හෝඩි. කියන්නේ තවානේ කේජි. ලැජ්ජයි ගහන්නේ බීඩි. පැත්තක් නැති රෙදි තුත්තිරි පත්තිනි වෙන්න ගිහින් බඩු ලෙෆ්ට් වෙනවා. ඇත්තක් නැති කටි හුත්තිය පොඩි අඩු වයසෙන් නැනගෙන බඩ වෙනවා. ඉස්සල පැත්තක රිසිවරේ මමල දැක්කට නෑ බඩු රිසිකරේ. තැන නෑ කාටත් මුන්සිපලේ. කලින් එක මම කළේ. ගමේ අස්සක් මුල්ලක් නෑ අරම හොයනවා කල්ලිය බැහැලා පාරට. වඳින්න ගිය පල්ලිය පීරන කලි මං බැස්ස බඩු අරන් ගානට. පොහොර නම් ගහපන් 2020 අඩු වයසෙන් නම ගියා පත්තරේ. රියල් 50 ගැව්වේ සුද්ද පුට්ට කියන් මගේ සාක්කුවට දැම්මා විස්තරේ. මේක ඇත්තද රත් වෙන්නේ ලේ. උඹ තණ්ඩලේ ගුණාඩු කන්තලේ පරණ බිංගලේ ඇඳ අරනවා ටිංගරි කරන් ගෑනු කළු මණ්ඩලේ. මල්ලෙතනෝ අපි මල්ලොතනෝ උන් සිල් රෙදි ඇඳගෙන පොල් ගානෝ. උඹ පොල් ගානෝ වී පොල් බානෝ. උඹේ බඩු ඇවිත් බලෙන් තොල් දානෝ. ලැබිලා පෙත්ත කල්ලි උන් ඔක්කොම යාළුවෝ මල්ලි. අත කෑවා කාලයක් සල්ලි. ඒ ගැනගල සින්දුවෙන් පිල්ලි. උන්ගේ හෙන බොරු නාටි හැමදාම වැල්ලේ පාටි තිරු තිරු කපන් තාලි සවුත් සයිඩ් කාවාඩි කොල්ලෝ නැහැ වාවාඩි මේ තරාවේ ඩෝමදාඩි පුතෝ දකුණේ අපි නාඩි සවුත් සයිඩ්. වර බල කණ්ඩ මම දල කැරි නාලාගිරි නෙමෙයි දමනය වෙන වර කැටි මන පෙති ගහන්නේ හැත්තම තොටිල්ලේ ඉඳලා කිරිපොළ හැම ගහන්නේ කටෙන් අත දාලා ඉල්ලන්නේ අපේට අපේ නම දාලා අපි බැහැලා ගොඩ ආපු අම්බ කිච්ච බැස්සුම් බැස්සම කම දාලා වරෙන් හමන ගන්නම් පටල ගන්න අපි කප්පෝ එල්ලනවා පට්ට ගන්න රැප ගොඩනගන්නේ කවුද මම නොදන්න පොඩි බස්සෝ දක්කනවා පට්ටි දාන්න ඉත පන්නලා ගැහුවා ඊතල අහංගම පැක් කර බඩු ටික මාතර. මේකයි මූණට මූණ ඇවිල්ලා කටට රෙන ජාති එකෙක් මම හුත්තෝ. හරිද? ඒක හින්දා උඹ පරිස්සම් වෙයන්. පකයා. ඔව් රස්නේ පදරියන් කැරියෝ ඉන්නේ මෙහෙ පැනලා බලන් පල බෙන්තර ගැන්තර මෝතර මිදිගම අහංගම මහතුන් කිව්වම නමටත් තූෂ්ණේ ලෙටරේට රහයි ජෙල නයිට් එක මං ඇත්ත මාසයක් පූස්සේ රාස්ස කැලෙන් පැන්නාම රාස්සයක් ඕන වැඩකට ආයෙ ඉතින් රාස්සයක් තාරු අස්සොත් මම ඒ තනි එක ඩවුන් සවුත් තොවිලයක් උත්තමයි යස්සයා බොල නාඩි මල් රැප් කැඳ හැලිය මම ඇලඩින් නාඩින් ටත් ඇරිය දිග ඇරලා ලෙජන්ඩ්ලි පැටි කිරිය හෙට ජොලියට අඬවා මල ගෙදර මේ කන අස්ස රිංගලා බෝල බස්සල එළියට එන්නේ නාස් පොල්ල ගලවන් හොල්ලගෙන වානේ අල්ලගෙන යන්නේ පොල්ල දමරම් මේ කොල්ල මනරා නාඩි මුන්ගේ හෙන බොරු නාටි ඩවුන් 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 අම්බෝ හැමදාම වැල්ලේ පාටි තිරු තිරු කපන් තාලි සවුත් සයිඩ් කාවාඩි කොල්ලෝ නැහැ පාවාදි.